Welcome our YouTube channel SL Namo Danu Lifestyle. ඉතින් යාළුවනේ කොහොමද ඔයාලට? මං හිතනවා හැමෝම හොඳින් පරිස්සමින් ඉන්නවා ඇති කියලා. අද අපි නෙල්ලිගල යනවා. ඔයාලත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. බලමු මොකද වෙන්නේ කියලා. අපි දැන් ලොකේෂන් එකට ළඟම ඉන්නේ. තව චුට්ට දුරක් වගේ තමයි යන්න තියෙන්නේ. ලොකේෂන් එකට පාතින් තියෙනවා පොඩි වංගු කිහිපයක්. ඒකේ යන ගමන් තමයි ඉන්නේ. මාරම ලස්සන පරිසරයක්. මාරම ලස්සනයි. ගිහින් නැති අය යන්නම ඕන තැනක්. මේක තියෙන්නේ නුවර. නුවර චුට්ටක් මෙහායින් පේරාදෙණිය පාරෙන් එන්න ඕනි. අපි ආවේ මාතලේ ඉඳලා. මාතලේ ඉඳලා පැයක විතර දුර පැයයි විනාඩි 15ක විතර දුර අපි සාමාන්‍ය වේගෙන් තමයි ආවේ. ඉක්මනින් එනවා නම් විනාඩි 45ට වගේ එන්න පුළුවන්. මාරම ලස්සන දේශගුණයක් තියෙන්නේ. අපි දැන් ඉන්නේ නෙල්ලිගල පන්සලේ. මං ඔයාලට පෙන්නන්නම් පාකින් එක. මේ තියෙන පාකින් එක. ලොකු පාකින් එකක් තියෙනවා. බලමු අපි පන්සල ඇතුළට ගිහිල්ලා. ඔයාලත් එන්න අපිත් එක්ක යන්න. අපි මේ දැන් ඉන්නේ චෛත්‍යය ළඟ. මෙතන මාරම ලස්සනයි. ඒ වගේම අපි මේ දැන් කොහොමත් හැන්දෑ වෙලාවනේ ඉන්නේ. ඒ වෙලාවට ගොඩක් හොඳයි එන එක. මොකද අවුවක් නැති නිසා ටිකක් වෙලා ඉන්න පුළුවන්. මෙතන මේ සුමන සමන් දෙවියන්ගේ රූප නමලා තියෙන තැන. එතනත් ගොඩක් ලස්සනයි. ඒ වගේම පහත බලද්දි මුළු ටවුන් එකම පේනවා. ඒ වගේම ඒ ගම ලස්සනට පේනවා. ඒ කියන්නේ මෙතෙන් ආපුවම හිතෙන මාරම සැනසීමක් වගේ දැනෙනවා. මේ ලස්සන චෛත්‍යයක් මෙතනත් හදලා තියෙන්නේ. මේ අපි ධාතු කරඬුව ළඟ මෙතන පොඩි වීඩියෝ කරන්න දුන්නෙත් නැහැ. අපි ටිකක් වෙලා හිටියා, ඉඳලා ආවා. පොඩි වීඩියෝ එකක් තමයි අද කරේ. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු..